අයිබෝන් කලපයන්න අදත්වල හැම මගේ YouTube චෑනලට ඉතින් අදත් මේ විඩියෝෙන් කතා කරන්න බලාපොරොත්වෙන්නේ මොනවද මේ සූම් ඇප් සහ මේවැන් අපට මොනවද කරන්න පුළුවන් ඒවගේ මේක වාසියාගත් දේවල් මේ ඇප් ඩවනෝඩ් කරගන්න කොහොමද මේ මොනවද වෙන්නේ වගේ ජවතම අද මේ විඩියෙන් කතා කරන්න එනට අක්ගල ඉන්ට්‍රවට ගිල බල මේ කරන්න කොහොම කියලා ඉතින් අපට සූම්ල දිලදින ප්‍රොෆයිල් පික්චක චේන් කරන්න බැග්‍රවන්් චේන් කරන්න ඇපියස් කරන්න ගොඩක් දෙවලට අපේ විස්තටික සූම්කට දෙන්නෙන මං හිතනවාට සූම්ලගේ ලේටස් වර්ෂන් එක ගත්තොත් හොඳයි කියලා මෙන්න මේ 5.7.8 කියන එක. එහෙම නැත්නම් ඔයා ඕල්ඩ් වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් එහෙම නැත්නම් පරණ වර්ෂන් එකක් ඔයා ඩවුන්ලෝඩ් කරගත්තොත් ඔයාලට මැසේජ් එකක් එනවා අලුත් වර්ෂන් එකක් ඇවිල්ලා තියෙන කියලා. ඉතින් ඔයාලට අප්ඩේට් තියෙද කියලා චෙක් කරගන්න මේ උඩ වටන කාඩ් එකෙන් ගිහලා බලන්න පුළුවන්. ඉතින් එහෙම zoom latest version එක download කරගත්තට පස්සේ පුළුවන් ඔයාලට sign up වෙන්න. ඒකට තියෙන මෙන්න මේ යට තියෙන sign in button එක දෙන්න. දැන් ඔයාලට පුළුවන් මෙතන sign up දීලා වගේ email එක වගේ ගොඩක් විස්තර පුරවන්න. ඒත් එහෙම කරන එක අමාරු නිසා මම මෙතන Google කියන method එකට ගිහලා එකපාරින්ම sign in වෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාගේ account එක load වෙලා යනවා. මෙන්න මේ විදිහට ඉතින් මේ තියෙන මගේ account එක මම මෙතන මේක blur කරලා තියෙන්නේ. මෙන්න මේ account එක දෙනවා. දැන් ඔයාලට වෙනවා මෙතන open zoom settings සහ launch zoom කියලා එකක් ආවා. දැන් අපි sign in වෙලා ඉවරයි. මෙතන launch zoom දුන්න ගමන්ම එහෙම නැත්නම් open zoom setting දුන්න ගමන් අපේ zoom එකට තමයි මේක auto load වෙන්නේ. ඊට පස්සේ ඒක load වෙලා ආවා. connecting to Google කියලා වැටෙනවා තාම. අපි බලමු ඒක. ඉතින් මෙන්න මේ විදිහේ සාමාන්‍ය අපි වෙන්න දකින්න දේම තමයි පේන්නේ අපිට. ඉතින් ඔයාට මේ වැඩේදී මෙහෙම ප්‍රශ්නයක් එන්න පුළුවන්. ඔයා sign in වෙලා ඔයාගේ account එක දුන්නත් ඔයාට apps කියන method එක පෙන්වන්නේ නැතුව යන්න පුළුවන්. ඉතින් මේකට හේතුව වෙන්නේ අපි දැන් account එක zoom එකට දීපු නිසා එයාලා අපිව confirm කරගන්නකම් මේ apps කියන method එක දෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයාට එහෙම හරි ගියේ නැත්නම් ඔයාගේ PC එක shut down කරලා බලන්න පුළුවන්. එතකොටත් හරියන්න පුළුවන්. ඉතින් මටත් එහෙම වෙලා දැන් ඇවිල්ලා තිනවා එක ඔයාලට පේනවා ඉතින් new introducing zoom apps කියලා. ඉතින් මේ හැම දෙයකම ඕනේ අපිට latest version එක සහ sign in වෙන්න විතරයි. ඔයාලට apps එකට ගිහලා බලා ගන්න පුළුවන් අපේ මොනවද තියෙන apps කියලා. ඉතින් මගේ කලින් account එකේ තිබ්බ apps තමයි මේ තියෙන්නේ. ඔයාලා discover ගියහම පුළුවන් zoom ලා release කරලා තියෙන apps බලා ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි discover ගියාම අපිට පේන apps ටික මෙතන gaming තියෙනවා ඒ වගේම collaboration sales ඒ වගේම තව healthcare and technology ඒ වගේම collaboration ගොඩක් දේවල් තියෙනවා මෙතන. ඉතින් මම අද ඔයාලට කියා දෙන්නම් ගොඩක් අපිට වැදගත් වෙන apps මොනවද මේ ටිකෙන් කියලා. ඒවල මගේ thumbnail එකේ දකින්න ඇති මම දාලා තිබ්බා host එක game ගහන්න කියලා. ඉතින් ඔයා ස්කූල් කරනවා නම් ගොඩක් අය games play කරන්නේ නැහැ. මෙතන මෙයාලා games කියන දේත් මේ apps වලට ඇතුළත් කරලා තිනවා. ඔයාලගේ යාළුවොත් එක්ක ඔයාලා zoom meeting එකක් ගිහලා ඔන්න play කරන්න පුළුවන් වගේ දේවල් නිසා. මොකද කිව්වොත් අපිට zoom meeting වලදී zoom package එකෙන් තමයි මේක කරන්න පුළුවන් වෙන්නේ. දැන් මම ඔයාලට කියා දෙන්න කොහොමද අපි game එක download කරලා ඒක අපේ zoom එකත් එක්ක සම්බන්ධ කරන්න කොහොමද කියලා. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන පොඩි දෙයයි මෙන්න මේක තියෙන ඔයාලට කැමති ගේම් එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන තෝරගන්න මෙන්න මේ ගේම් එක. ඊට පස්සේ මේකේ ඇඩ් කියලා බටන් එකක් එනවා. අපිට ඒක දීපු ගමන් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ගේම් එක ගැන කිසිම අයිඩියා එකක් නැත්නම් නැත්නම් අදහසක් නැත්නම් ඔයාලට පුළුවන් මේක මේ යට තියෙන description එක read mode දාලා Google Translate හරහා මේක සිංහලට translate කරලා බලන්න. අපි දැන් ඒක ඇඩ් කරන් බලමු. ඊට කලින් කියන්න තව දෙයක් තමයි මෙතන ඔයාලට images තියෙනවා මේකේ ගොඩක්. සමහර ඒවා වීඩියෝස් උත් තියෙනවා. ඇඩ් දීලා බලමු අපි. දැන් මේක ඇඩ් දුන්නාට පස්සේ අපිව ලෝඩ් වෙලා යනවා Google Chrome tab එකකින් මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මේක install කියලා බටන් එකක් පේනවා. ඉතින් මෙතන සමහර games වල නම් තියෙන install මේ අපේ account එක දීලා ඇඩ් කරගන්න. ඊළඟට මෙතනදී මේ game එක වෙනස් නිසා install කරමු. මෙතන අපේ zoom apps method එකෙන් වෙන්නේ Google එකේ තියෙන games අපේ zoom එකත් එක්ක සම්බන්ධ කරන එක තමයි. ඊට පස්සේ ඔයාලා මෙතන අපි කලින් දීපු email address වගේ දේවල් දීලා log වෙන්න පුළුවන්. මම මෙතනින් ලේසියට sign in with Google දීලා මගේ account එක choose කරනවා. මෙන්න මේ විදිහට මගේ account එක තියෙනවා. ඒක choose කරාම හරි ඔයාලටත් account එකක් choose කරන්න පුළුවන්. ඔයාලා දැනගන්න ඕනේ දෙයක් තමයි zoom එකට sign in වෙද්දීම දුන්න account එක මේ game එක download කරලා දුන්න නැත්නම් ඔයාලට ඒ app එක download වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ tab එකේ තමයි අපේ zoom එකත් එක්ක මේ Gaggle Party කියන game එක සම්බන්ධ කරන්නේ. මෙතන තියෙනවා තව මේකේ information content මොනවද මෙයාලා use කරන්නේ වගේම product usage මොනවද settings මොනවද profile contact information මොනවද වගේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලා මෙතන disline දීලා ඕන මේක cancel කරන්න පුළුවන්. authorize දුන්නොත් එහෙනම් මේක අපේ zoom එක හරහා සම්බන්ධ වෙනවා. හරි. දැන් ඒක අපේ zoom එක හරහා සම්බන්ධ වෙලා ඉවරයි. ඔයාලට launch meeting දීලා මෙන්න මේ විදිහට ගිහලා බලන්න පුළුවන් ඒකට. ඔයාලට මේ වගේ cookie settings આવත් ඔයාලට ඒක අනිවාර්යෙන් accept කරන්න. අපි මෙතන open zoom settings දීලා බලමු. ඊට පස්සේ මේ විදිහට අපේ apps ටික load වෙලා එනවා. ඉතින් මේ තියෙන්නේ game එකේ තියෙන
කැටගරිස් ටිකක් මං ඔයාලට මේක මේ වෙලේ ප්ලේ කරලා පෙන්නන්නේ නැහැ මොකද මට මේක ගැන ඉතර බවුට් එකක් නැහැ. අපි Zoom meeting එකකට ගිහිල්ලා බලමු කොහොමද අපේ host ඒ වගේම participant මේ game එකට සම්බන්ධ කරගන්නේ කියලා. ඔයාලා පුළුවන් home එකට ගිහලා new meeting එකක් පටන් ගන්න. ඊට පස්සේ මේ Zoom ලා විසින් අපි ආයෙමත් දැනුම් කරනවා මෙතන අපිට new introducing apps ඇවිල්ලා තියෙනවා කියලා. ඔයාලට එතනින් මෙන්න මේ apps method එක හරහා use කරන්න පුළුවන්. ආයෙත් අපේ apps සහ discover apps ටික මෙතන load වෙලා එනවා. my apps ඇතුලේ උඩ ටිකත් discover යටතේ යට ටිකත් පෙන්වනවා. මෙතන discover කියලා තව method එකක් තියෙනවා. my apps වලට අපි play කරලා බලමු මෙන්න මේ werewolf කියන game එක. ඉතින් ඔයා host කෙනෙක් නැහැ නැත්නම් ඔයා මේ meeting එක පටන් ගත්ත එක්කෙනා නම් ඔයාට පුළුවන් මෙන්න මේ share කියන green color button එකෙන් මේ game එකේ screen එක share කරලා වගේ participant ට ලබා දෙන්න. ඒ වගේම මේ game එක ඔයාලට send කරන්න ඕන නම් පුළුවන් මේ send එකෙන් ලබා දෙන්න. ඉතින් ඔයාලා මේක full screen ගන්න ඕන මෙන්න මේ expand එක දුන්න ගමන් මේ විදිහට එනවා. එක එක games වල rate එක අනුව මේක තිරේ වෙනස් වෙනවා. අපි මෙතන play දීලා බලන්න පුළුවන්. මේක online game එකක් lobby එකේ තමයි අපි තාම ඉන්නේ. ඉතින් මේකට උපරිම players ලා 8ක් පුළුවන්. මේ වගේ දේවල් තමයි තියෙන්නේ. හරි. දැන් මම කියා දෙන්නම් කොහොමද අපේ මේ සර්වර් එකට යාළුවෝ කනෙක්ට් කරගන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ මීටින් එකට හැමෝටම එන්න කියන්න ඔක්කොම කලින් ඊට පස්සේ මෙතන send කියන බටන් එක දෙන්න. එයාට පෙන්නදී ඔයාට ඔක්කොම ඇඩ් කරගන්න ඕන. ඒ කියන්නේ all participant දාන්න පුළුවන්. එතකොට මේක send කරාම එයාලා ඔක්කොම ඇඩ් වෙනවා. ඔයාලට ඊට පස්සේ පේනවා තවත් message එකක් වෙන්න ඒක හැමෝටම send වුණා කියලා. ඉතින් මෙතනදී ඔයාලා දැනගන්න ඕන දේ තමයි හැමෝලඟම මේ ගේම් එක තිබුණ නැත්නම් ඔයාලට එන්න බෑ. ඒක සාමාන්‍ය දෙයක්. ඒ වගේ තමයි ඔයා තෝරගත්ත කලර් එක තව කෙනෙකුට තෝරගන්න බෑ. ඉතින් ඒ විදිහට තමයි සර්වර් එකට කනෙක්ට් කරලා මේ ගේම් එක ප්ලේ කරන්නේ. හැමෝම කනෙක්ට් වුණාට පස්සේ යටින් ප්ලේ කියලා බටන් එකක් එයි. ඉතින් දැන් මම ඔයාලට කියා දෙන්න යන්නේ කොහොමද අපි Zoom meeting එකට document එකක් PDF එකක් ඒ වගේම Excel එකක් එකපාර open කරගන්නේ කියලා. ඉතින් ඔයා host කෙනෙක් නම් ඔයා on කරන්නේ screen share කරලා PowerPoint app එකට ගිහලා ඒ වගේ තමයි. එහෙම නැත්නම් අපිට මේ ක්‍රමය හරහා එකපාරෙන්ම open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ තියෙන වාසියක් තමයි අපිට GB 5ක ෆයිල් එකක් වුණත් එකපාරම මේ අපේ පාර්ටිසිපන්ට් ලට ෂෙයා කරගන්න පුළුවන් MB ගානක් අඩුවෙන්. ඒ කියන්නේ ලැග් වෙන්නේ නැතුව කිසිම දෙයක් නැතුව. ඉතින් මේ වැඩේට මම යූස් කරන්නේ box app for zoom කියන එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ තියෙන ඒ app එක මම මේක download කරලා තින්නේ. ඔයාලට ඒක open කරගන්න පුළුවන්. ඉතින් මේ app එකේ තියෙන එක අවාසියක් තමයි මේක මෙච්චර මේකේ features වැඩි නිසා. ඒ කියන්නේ මේක වාසිදායක වැඩි නිසා මෙයාලා අපිට මාසෙකට ගාණක් ගෙවන්න කියනවා. ඉතින් අපිට ඒක ඔයාට පුළුවන් කැමති නම් විතරක් ඒක ගෙවලා ගන්න. එහෙම නැත්නම් සාමාන්‍ය විදිහට ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ඔයා ඒක ගෙවන්න දන්නේ නැත්නම් මම ඔයාලට කියා දෙන්නම් කොහොමද ඒක අපි කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙනවා sign up කියලා බටන් එක. අපි මේකට මේ අපේ විස්තර ටික දෙන්න ඕනේ මේ box app for zoom කියන එකට. ඉතින් මේ විදිහට තමයි ඔයාලට පෙන්නන්නේ මෙතන monthly annually වගේ ගොඩක් දේවල් තියෙනවා. annually දැම්මම අවුරුද්දටම එනවා. monthly දැම්මම මාසෙකට ගන්න තමයි එන්නේ. ඉතින් ඔයාලට මේකට විස්තර දෙන්න කරන් දෙන පොඩි දෙයක් මෙන්න මේ get started කියන බටන් එක දෙන්න විතරයි. ඊට පස්සේ අපිට sign up වෙන tab එකට open වෙනවා. අපි බලමු මේක. තාම මේක processing වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ form එකක් තමයි fill කරන්න ඉන්නේ. ඉතින් පළවෙනියට පේනවා ඔයාලට full name කියලා එකක් තියෙනවා. ඒක දෙන්න පුළුවන් යටින් වාගේ phone number එක ඒ වගේම business name එක දෙන්න පුළුවන්. වාගේ business එකට දාන්නම එහෙම නැත්නම් ඔයා class එකක් කරන කෙනෙක් නම් class එකේ නම දෙන්න පුළුවන්. ඒකට ඔයාලට කැමති දේ තෝරගන්න පුළුවන්. එතන email address එක password එක තමයි අපිට මෙතන වැදගත් වෙන්නේ. email address එකට ඔයා Zoom එකට දුන්න email address එකම දෙන්න. password එකකට ඒකම දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන password එක දෙද්දි ටිකක් ඔයාලට පේනවා මෙතන rules වල තියෙනවා 8ට වඩා වැඩි දෙයක් ඒ කියන්නේ ඉලක්කම් 8ට වඩා වැඩි password එක විය යුතුයි. ඒකේ අංක දෙකකුත් තියෙන්න ඕනේ කියලා පෙන්නනවා. ඒ කියන්නේ අකුරු 6ක් ගහලා අංක දෙකක් ගහන්න පුළුවන් ඔයාලට. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන ටික් එක දාන්න තියෙනවා. මෙතන by checking this box කියන එකට ටික් එක දාන්න. I living the European කියලා. ඒකෙන් කියන්නේ මම ඉන්නේ දැන් යුරෝපියාවේ. ඒකට ඔයාලා දාන්න එපා European area එක කියලා. ඒක දාන්න නොදාන්න. දාලා continue කරන්න පුළුවන්. ඊට පස්සේ අපි bank details එකේ විස්තර දෙන්න තියෙනවා මෙන්න මේ වගේ තැනක. මෙතන monthly තියෙනවා annual තියෙනවා. annual එකේ අපි discount දෙනවා කියලා පෙන්නනවා. මෙතන මේ app එක use කරන ගාණ අනුව තමයි මේක වැඩි වෙන්නේ. අපිට මේක තෝරන්න පුළුවන් ඒ අනුවට. අපි මෙතන 1 දැම්මොත් 3යි අඩුම තියෙන්නේ. ඒ කියන්නේ අඩුම 3යි. අපි ඒක දාලා තියමු. ඊට පස්සේ මෙතන වාගේ country එක තෝරන්න තියෙනවා. ඒ වගේ මෙතන වාගේ full name එක type කරන්න තියෙනවා. ඒ වගේ මෙතන වාගේ credit card එකේ මෙන්න මේ ඉස්සරහා side එකේ තියෙන number එක type කරන්න month එක year එක සහ CVV එක. ඒ වගේම ඊට පස්සේ ඒවා type කරලා පස්සේ ඔයාලට zip code එකක් ඒ zip code එක ඔයාලා ගහන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාලා get started දුන්න ගමන් එයාලා ඔයාව confirm කරගන්නවා.
ඔන්න ඊට පස්සේ පුළුවන් අපිට මෙන්න මේ බටන් එක දීලා secure signing වෙන්න. එතකොට අපි දෙන්න ඕනේ කලින් අර තැන දීපු email එක සහ password එක තමයි. ඉතින් අපි classroom එකේ වැඩ කරද්දී අපිට අනිවාර්යෙන් note එකක් කියන එක දෙනවා. ඉතින් ඒක අපිට real විදිහට ඉතින් ඒ වැඩි ඉතින් අපිට එහෙම note එකක් ලියා ගන්න පුළුවන් මෙන්න මේ Zoom එකේ තියෙන note joy කියන app එකෙන්. ඔයා host කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ participant ලට පේන මේ note එක ලියා ගන්න. ඉතින් මේ තියෙන note joy කියන app එක ඔයාලා ඒක open කරගන්න පුළුවන්. ඊට කලින් ඔයාලට මම අර කලින් පෙන්නපු විදිහට මේක සාමාන්‍ය විදිහටම add දීලා download කරගන්න පුළුවන්. ඉතින් මේ යට තියෙන untitled කියලා මම මේ කලින් ලියපු note දෙකක් ඔයාලට ඉතින් මෙතන exciting ඒ කියන්නේ කලින් ලියපු එකක් තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් අලුත් එකක් ලියනවනම් ඔයාලට මේ notebook එකේ තියෙන method එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකේ තියෙන මේ path එක select කරන්න. ඊට ඔයාලට පෙන්නන මෙතන path හතරක් තියෙනවා. මෙතන තියෙන my teams. මගේ team එකත් එක්ක මම ලියුවේ මොනවද? මගේ library එකේ මම ලියුවේ මොනවද? ඒ වගේම මගේ profile library එකේ මොනවද ලියුවේ කියලා බලන්න. ඔයාලට මෙතන ඔයාගේ team එකම library එකට add කරන්න ඕන නම් ඒ කියන්නේ participant ලා ඔක්කොම add කරන්න ඕන නම් add team library කියන එක දාන්න. ඊට පස්සේ අපිට load වෙන්නේ Node.js website එකට. මෙතනින් ඔයාගේ team library එකට නමක් දෙන්න පුළුවන්. මම මෙතනින් දෙනවා my teams කියලා. ඊට පස්සේ අපිට මෙතන add වෙන්න පුළුවන්. දැන් ඊට පස්සේ මෙතන is admin කියලා ඔයාලට පෙන්නන මගේ account එකේ නමයි තියෙනවා. මෙතන මේ අපි දෙන note එක edit කරන්න පුළුවන් කාටද කියලා අහනවා. මෙතනින් ඔයාලට විතරක් පුළුවන් is admin දෙන්න කමෙන්ට් කරන්නත් පුළුවන් නම් can කමෙන්ට් දෙන්න. එහෙම නැත්නම් බලන්න පුළුවන් නම් can view දෙලා ඉන්න පුළුවන්. can edit දුන්නොත් එහෙම ඔයාගේ participant ලාට මේක edit කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ is admin දෙන්න. දැන් මෙතන email address තියෙනවා. ඔයාලට පේන ඇති ඒක ඔයාගේ email address එක ගහගන්න පුළුවන්. මම ඒක ගහගන්නවා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් ඉතින් ඔයාගේ participant ලා දන්නේ නැත්නම් මේ මොකද්ද වෙන්නේ කියලා. ඔයාලට මෙතන message එකක් type කරන්න පුළුවන්. අපි දැන් මේ note එක ලියන්න යන්නේ කියලා. මම මෙතන hello guys කියලා දැන් type කරනවා ඔයාලට දැනගන්න ඕන නිසා. ඊට පස්සේ අපිට මේක අපේ participant ලාට invite කරන්න පුළුවන්. ඔයාලට වෙනද මෙතන library invite එක send කරනවා කියලා වෙනවා. ඊට පස්සේ එතන අපේ Zoom එකට send වෙලා තියෙනවා. අපිට ඒක ගිහලා බලන්න පුළුවන්. දැන් මම මෙතන host නිසා මේක මට ඇවිල්ලා නැහැ. ඒකට ඒක වෙන කට්ටියට ගිහලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඒක මෙතන send දෙන්න. send දීලා කාටද මේක send කරන්න ඕනේ කියලා අහනවා. මේ app එක send කරන්න ඕනේ කියලා. all participants ලා send දෙන්නත් පුළුවන්. ඊට පස්සේ පෙන්නති හැමෝටම send වෙලා තියෙනවා කියලා. එහෙම නැත්නම් ඔයාලට මම මේ කියපු ක්‍රම දෙකම අමාරු නම් කරන්න ලේසිම ක්‍රමය තියෙන්නේ. සාමාන්‍ය දිරව යන්න. ගිහලා මේ කට් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන note එකක් ඕන ලියන්න පුළුවන්. අපි ඒක ලියන්න බලමු. මම දැන් මෙන්න මේ note එක ගත්තොත් මෙතනින් ඔයාලට type කරන්න පුළුවන්. ඉතින් ඒක කට් කරාට පස්සේ ඔයාලට මෙතන note එක type කරන්න ඉතලා තියෙන අපි ඉතින් ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන ආයි Zoom එකට යන්න. ගිහිල්ලා මෙන්න මේකේ තියෙන share කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගානට අපේ Node.js tab එක share වෙලා යනවා. ඔයාලට පුළුවන් ඒක දෙන්න. අපි ආයෙත් දිට බලමු. ඊට පස්සේ මෙතනින් ආයෙත් ඒක load වෙලා අපිට මෙතන type කරන එක මෙතන share වෙලා පේනවා. ඉතින් යාළුවනේ මේ ටික තමයි අපිට Zoom apps වලදී වැදගත් වෙන ඒවා තියෙන්නේ. තවත් apps දිනා උනාට අපිට ස්ටුඩන්ට් කෙනෙක් හැටියට ඒවා වැදගත් වෙන ඒවා ගොඩක් තියෙන බිස්නස් මනලට. ඉතින් අද අපි කතා කරේ ගේම් එකක් කොහොමද මේකට දාගන්නේ, ඒ වගේ ඩොකියුමන්ට් ඕපන් කරගන්නේ කොහොමද, ඒ වගේ තමයි මේකේ තියෙන වාසි මොනවද කියලා. ඉතින් ඔයාලට මේකේ අවාසියක් එනවා නම් එන්නේ එකම එකයි. ඒ කියන්නේ app එකක් ඕපන් වෙන්නේ නැති අවාසිය සහ data කැපෙන එක සහ wifi යන එක වැඩි වෙන එක විතරයි. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ ගැන? හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. දන්න තියාලොන්ට මේක share කරන්න. ඉතින් මේ වගේ තාක්ෂණික වීඩියෝස් සමගින් ඊළඟට හම්බෙමු. එහෙනම් හැමෝටම goodbye.